කරලා බනින්න එපා. දඟ කරනා නදුන් පුතුට මේ වතාවේ එන්නෙත් නෑ මගේ පුතුගේ උපන්දිනට. තෑගි බෝග අරන් එන්න විදියක් නෑ තාත්තාට. මොනවා නැතත් හිතේ සතුට තියෙයි පුතුට මා ආවම. මොනවා නැතත් හිතේ සතුට තියෙයි පුතුට මා ආවම. සටන් බිමේ දුක් කරදර පුළුවනි මට ඉවස ගන්න. මගේ පුතා නොදැක කලක් ඉන්න එකයි බැරි කරන්න. මා වගේම තවත් පියෙක් ගියා පුතේ නිවාඩුවට. ඒ මාමා ආවදාට එනවා පුතේ නුඹ දකින්න. ඒ මාමා ආවදාට එනවා පුතේ නුඹ දකින්න. සැර කරලා බනින්න එපා දඟ කරනා නදුන් පුතුට මේ වතාවේ එන්නෙත් නෑ මගේ පුතුගේ උපන්දිනට. අද හෙට එනවලු සාමේ යුද ගින්දර නිවී ඔන්න. අතපසු වුණු නුඹේ තෑග්ග අරන් එනවා පුතු බලන්න. අම්මි අතේ එල්ලීගෙන ඉදිකඩ පැන ළඟට එන්න. ඊයේත් රෑ පුරාවටම මට පෙනුනේ නුඹේ මූණ. ඊයේත් රෑ පුරාවටම මට පෙනුනේ නුඹේ මූණ. සැර කරලා බනින්න එපා දඟ කරනා නදුන් පුතුට මේ වතාවේ එන්නෙත් නෑ මගේ පුතුගේ උපන්දිනට. තෑගි බෝග අරන් එන්න විදියක් නෑ තාත්තාට. මොනවා නැතත් හිතේ සතුට තියෙයි පුතුට මා ආවම. මොනවා නැතත් හිතේ සතුට තියෙයි පුතුට මා ආවම..